අද වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ ඔයාගේ මේ වගේ ෆොටෝ එකක් මේ විදිහට ලස්සන වෙක්ටර් ආර්ට් එකක් විදිහට ChatGPT use කරලා හදාගන්නේ කොහොමද කියලා. ඔයගොල්ලෝ ඉස්සෙල්ලාම කරන්න ඕන මෙතනින් මේ විදිහට ඔයාගේ ෆොටෝ එක අප්ලෝඩ් කරගන්න ඕන. ඊට පස්සේ ඒ ප්‍රොම්ප්ට් එකක් දෙන්න create my vector art and the change background fantasy look කියලා. ඊට පස්සේ මේ විදිහට එයා ලස්සනට ජෙනරේට් කරලා දෙනවා. මේක පුළුවන් ChatGPT free version එකෙත්. මාත් මේ හදලා තියෙන්නේ ChatGPT free version එකේ. ඒකට දැන් අලුත්ම අප්ඩේට් එකෙන් ඉමේජ් ජෙනරේෂන් කරන එක ටිකක් වෙනස් විදිහට අලුත් වෙලා තියෙනවා. එතකොට අපිට මෙතනින් මේ විදිහට කරගන්න පුළුවන්. ඕනනම් ඒකේ තව වෙනස්කම් මෙයාට කියලා කරගන්නත් පුළුවන් මේ විදිහට. එහෙනම් අද වීඩියෝ එක ඉවරයි. මාවත් ෆලෝ කරලා ඩ්‍රැගන් ලංකා YouTube channel එක subscribe කරලා යන්න අමතක කරන්න එපා. වීඩියෝ එකේ මොන හරි වැරදි එහෙම තියෙනවා නම් කමෙන්ට් එකකුත් දාගෙන යන්න. බයි.